කොහොමද ඔයාලට අවුරුද්දට පස්සේ ඉතින් ඔන්න අදත් ආවා රසම රස රෙසිපියක් අරගෙන. අද මං හදන්නේ චොකලට් පුඩින් එකක්. ඉතින් අපි බලමු මේ රසම රස පුඩින් එක හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම භාජනයකට චොකලට් ක්‍රෑම් 100ක් දාගන්නවා. ඒකටම මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක් එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තරයකුත් එකතු කරගෙන මේ ටික හොඳින් මික්ස් කරගන්නවා. මෙන්න මේ ගානට වගේ හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකටම හොඳින් බ්ලෙන්ඩර් කරගත්ත කෙසෙල් ගෙඩි 2ක් එකතු කරගන්නවා. ඒකටම වැනිලා තේ හැන්දකුත් එකතු කරගෙන නැවතත් හොඳින් මික්ස් කරගන්න ඕනේ. මේ ටික හොඳින් මික්ස් කරගෙන පුඩින් එක දාන භාජනයට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාගෙන සීනි ටිකක් කැරමල් කරගෙන මෙන්න මේ වගේ දාගන්නවා. විනාඩි 5ක් වගේ කැරමල් ටික සෙට් වෙන්න ඇරලා හදාගත්ත පුඩින් මිශ්‍රණය භාජනයට එකතු කරනවා. මම මේක හදන්නේ රයිස් කුකර් එකේ පොට් එකේ මෙන්න මේ වගේ නටනුණු වතුර ටිකක් එකතු කරගෙන ඒකට මෙන්න මේ වගේ ආධාරකයක් තියලා හදාගත්ත පුඩින් මිශ්‍රණය තියාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පියනෙන් වහලා රයිස් කුකර් එකේ පියනෙනුත් වහලා මේක හොඳින් විනාඩි 45ක් වගේ දැම්මෙන්න අරිනවා. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ. ඉතින් මේ චොකලට් පුඩින් එක ඔයාලටත් හරිම ලේසියෙන්ම ඉක්මනින්ම හදාගන්න පුළුවනි. ඒ වගේම අඩුම මුද්‍රව්‍ය ටිකකින් ඉක්මනින්ම හදාගන්න පුළුවන් රසම රස පුඩිමක් තමයි මේක. මගේ වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.